රුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. කාරුණික සදහැවත් පින්වත්නි, පින්වතුනි, ලෞතර බුදුරජාණන් වහන්සේගේ බණ පදවල මෙහෙම අර්ථයක් තියෙනවා. ජීවිතයේ අඩක්ම අපි ගෙවා තිබෙන මේ මොහොතේ අපි කවුරුත් මිය යන බව නිසැකව දත යුත්තේ ජීවත් වෙන උදවිය ගැන මෙත් සිතමයි පතුරාලිය යුත්තේ. මිය ගිය අය ගැන ශෝක නොකළ යුත්තේ. අපේ ජීවිතේ මෙතන මේ වාඩි වෙලා බණ අහන සදහැවතුල්ලා හැමදෙනා ජීවිතේ මේ වෙද්දී යම් අඩක් ගෙවා දාලා අවසන්. මා මේ සදහැවතුල්ලාගෙන් ඇසුවොත් පින්වතුල්ලා මනුස්ස ලෝකෙට ඇවිල්ලා මේ වෙනකොට කොච්චර කල්ද කියලා මේ පින්වතුන් එක එක්කෙනාට තියෙන්නේ එක එක උත්තර. ඇතමෙක් කියාවි, ස්වාමීනි මං මනුස්ස ලෝකෙට ඇවිල්ලා මේ වෙද්දී 20ක් වෙනවා. මං මනුස්ස ලෝකෙට ඇවිල්ලා 30ක් වෙනවා. මං මනුස්ස ලෝකෙට ඇවිල්ලා 40ක් වෙනවා, එක්කෝ ඊටත් වඩා වැඩි. මම මේ සදහැවතුල්ලාගෙන් ඇහුවොත් වචනයක්, පින්වතුල්ලා තව කොච්චර කාලයක් මේ මනුස්ස ලෝකේ ඉන්නවද? මේ පින්වතුන් හැමදෙනාට ඒකට උත්තර නැතුව යනවා. අපි කවුරුත් දන්නේ ජීවිතේ යම් අඩක් යම් කොටසක් අපි ගෙව්වා. ඉදිරියට ගෙවන්න තිබෙන කොටස කොපමණක්ද කියා කවුරුත් දන්නේ. හැබැයි අපි එකම එක දෙයක් දන්නවා. මේ ධර්මාසනේ වාඩි වී බණ කියන මමත්, මේ ශාලාවේ බණ අසන ඔබත් මැරෙන මිනිස්සු. අපි කවුරුත් මැරෙන අය බව නිසැකව දත යුත්තේ. අපි මැරෙන අය කියන එක පින්වතුනි අපිට ගොඩාක් වෙලාවට අමතක වෙනවා. මේ ජීවිතේ අමතක වෙන දේවල් අතරේ ගොඩාක් අමතක වෙන එකක් තමයි මැරෙනවා කියන එක. මැරෙනවා කියන එක මතක් කර ගන්නට හොඳ අවස්ථාවක්. අපිත් එක්ක ළඟම ජීවත් වෙච්ච ඥාතියෙක්, අපි ආදරය කරපු කෙනෙක්, අපිට උදව් කරපු කෙනෙක්, අපට සෙනෙහස දක්වපු කෙනෙක් අපේ ශරීරයේ කොටසක් ගැලවිලා අයින් වෙනවා වගේ දැනෙන තරම් වේදනාවක් දීලා මිය පරලෝ යනවා. ඒකෙදී තමන් හිතට අදහසක් ගන්න ඕන, මගේ ඥාතියා මියදුනේ යම්සේද, මං ආදරය කරපු කෙනා මියදුනේ යම්සේද, මං ප්‍රිය කරපු කෙනා මියදුනේ යම්සේද, මාත් ඒ අයුරින්ම මැරෙන්නේය. ඒ නිසා ඒ අදහස හොඳට හිතී දරාගෙන අද මේ ශ්‍රවණය කරන උතුම් බණපදේ අපි අහමු. පළමුවට අපට මේ ධර්මයේ ඉතා පැහැදිලිව කියා දුන් අපගේ කල්යාණ මිත්‍ර ගුරු දෙවිඳුන් නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නිය ලබත්වා. සාදු සාදු සාදු. මේ ජීවිතය ගැන පින්වතුනි අපගේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් බණපද නිසා රහතන් වහන්සේලා හරීම ලස්සනට ජීවිතය අවබෝධ කළා. ජීවිතය ඇතුලේ යම්තාක් සන්තාප ගිනි වෙහෙස තියෙනවද? ඒ සියලු සන්තාපය ගිනි වෙහෙස රහතන් වහන්සේලා නිවා දැමුවා. ඊතා සැනසෙල්ලේ ගත කරන, ඊතා සුව පහසු ජීවිත රහතන් වහන්සේලා ගත කළා. ඒ නිසා අපගේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා, මහණෙනි, දුටු විට කෙනෙක් මලවුන් අතරට යාම, අපිත් එක්ක එකට ජීවත් වෙච්ච කෙනෙක් මලවුන් අතරට යන හැටි අපට දකින්න ලැබුණොත්, යලි මට නොලැබේය මොහු දැක සැනසීම, අපිට මේ මොහොතේම තේරෙනවා ආයෙත් නම් ඉතින් මට මේ කෙනාව දැකලා මේ කෙනත් එක්ක කතා බහ කරලා එහෙම සැනසීමක් ලබන්න මට අවස්ථාවක් නැහැ. දුරු කරගනු පිණිස ඒ ගැන වැළපීම, තමන් ආදරය කරපු කෙනා යලි හම්බ වෙන්නේ නැහැ කියන එක හදවතට දැනෙන්නේ බලවත් වේදනාවක් එක්කනේ.
ආදරය කරපු ඥාතියෙක් නැති වුණාම සමහරවිට සති ගණන් මාස ගණන් එක්ක මුළු ජීවිතෙම වගේ ඒක මතක් කර කර හූල හූල ඉන්නයි නැද්ද? තියෙනවා. හදවතට හරියට දැනෙනවා. එහෙම හදවතට වේදනා දැනි දැනි වැළපීම දුරු කර ගන්නට නම් අසමින් දත යුතුය රහතුන්ගේ දහමයි. දැනගන්න ඕනේ අසන්න ඕනේ මොකද්ද පින්වතුනි? රහතුන්ගේ දහමයි. එනිසා මේ බණපදේ විස්තර කරනකොට මම එක උතුම් මහරහතන් වහන්සේ නමකගේ ලස්සන භාෂිතයකින් තමයි ඔබට මේ අර්ථය කියා දෙන්න කල්පනා කළේ. ඒ රහතන් වහන්සේ මහා කප්පින මහරහතන් වහන්සේ. රහතන් වහන්සේ වදාළ ජීවිතය ගැන මෙහෙම. ජීවිතයක් උපදිනකොටම මරණයත් එනවාමයි. මොකද්ද රහතන් වහන්සේ වදාළේ පින්වතුනි? ජීවිතයක් උපදිනකොටම මරණයත් එනවාමයි. පින්වතුන් අහලා ඇති ජාතක පුවත්වල උම්මග්ග ජාතකයේ මහෝසද කියන පඬිතුමා මහෝෂධ නම් වූ බෝධිසත්ව පඬිතුමා අම්මාගේ කුසින් බිහි වෙනකොටම යමක් මිටි මොලවාගෙන ආවා කියලා කියනවා. මොකද්ද මහෝෂධ පඬිතුමා මිටි මොලවාගෙන ආවේ පින්වතුනි? සඳුන් ගැටක්. සඳුන් ගැටක් මිටි පොලවාගෙන එන්න තරම් පින්තෙද ඒ බෝසත් මහෝෂධ පඬිතුමාට එකල තිබුණා. අපි එහෙම ආපු අය නෙවෙයි. අපි හැමෝම පින්වතුනි සාමාන්‍ය විදිහට අම්මගේ කුසින් බිහි වුණා. හැබැයි අපිත් යමක් මිටි මොලවාගෙන ආවා. මොකද්ද අපි මිටි මොලවාගෙන ආපුදී? අපි හැමදෙනා උපදිනකොටම මරණය මිටි මොලවාගෙනයි එන්නේ. ඒ නිසාම අපිට මේ සමාජයේ ජීවත් වෙනකොට අහන්න ලැබෙනවා ඇතැම් දරුපටව අම්මාගේ කුසේ පිළිසිඳ ගත්තා. පිළිසිඳ ගත්ත දරු පැටියා දසමාසයක් නවමාසයක් අම්මාගේ කුසේ මෝරන්නේ නැතුව බඩේදිම මැරුණා කියලා අපි අහලා නැද්ද? ඇතැම් පින්වතුනේ අම්මාගේ කුසට එනවා. කුසට පැමිණිලා ඊටාම කෙටි කලයි. ඒ කුසේදීම යලිත් වතාවක් මේ මනුලොව අත්හැර යනවා. ඇතැම් ආදරණීය දෙමව්පියන්ට දරු පැටවු කුස පිළිසිඳ ගත්තට පස්සේ අද තාක්ෂණයේ දියුණුව නිසා අම්මයි තාත්තයි දෙන්න ගිහිල්ලා වෛද්‍යවරු ලව්වා බලව ගන්නවා මගේ මේ ඉන්න පැටියා ගෑනු ළමයේද පිරිමි ළමයේද කියලා. අපි හිතමු ඉන්නේ ගෑනු ළමයෙක්. ඉන්නේ ගෑනු ළමයෙක් නම් ඒ අම්මයි තාත්තයි දරු පැටියාව පිළිගන්න රෝස පාට බේසන් ගේනවා. රෝස පාට නෙට් ගේනවා. රෝස පාටට කොට්ටුර මහනවා. රෝස පාටට ඇඳුම් පැළඳුම් හදා ගන්නවා. ගෑනු ළමයි ගෑනු බබාලාගේ කැලෙන්ඩර් වලින් ගෙදර ලස්සන කරනවා. බලාගෙන ඉන්නවා දරු පැටියා එනකන්. ඉන්නේ පිරිමි ළමයෙක් කියලා දැනගත්තොත් එහෙම ඒ ඔක්කොම ලා නිල් පාටට හැරෙනවා. ලා නිල් පාටට සරසවාගෙන බලාගෙන ඉන්නවා තමන්ගේ දරු පැටියා තමන්ගේ ලෝකෙට එකතු වෙනකන්. එහෙම බලාගෙන හිටපු දෙමව්පියෝ කී දෙනෙක්ගේ හදවතට උහුලන්න බැරි ගිනි දීලා උපදින මොහොතේම මේ ලෝකේ දරුවෝ කී දෙනෙක් මැරිලා යන්නේ නැද්ද? ඇතැම් අම්මගේ කුසෙන් බිහි වෙන දවසේම පිංගතුනේ මේ ලෝකෙ දාලා යනවා. අම්මගේ තාත්තගේ අත උඩ කිරිසිනා පාන කාලෙදී ඇතැම් මේ ලෝකෙ දාලා යනවා. ඒක අවස්ථාවක අපේ ස්වාමීන් වහන්සේ නමක් මට විස්තරයක් කිව්වා. ඒ ස්වාමීන් වහන්සේ රෝහලකට වැඩම කරලා ඉන්න වෙලාවේ ඒ රෝහල් භූමියට ඇහෙන්න විලාපයක් තියාගෙන අම්මා කෙනෙක් පොඩි දරු පැටියෙක් උස්සගෙන ආවා. ඒ දරු පැටියා උස්සගෙන අම්මා දිව්වේ අපේ ස්වාමීන් වහන්සේ වැඩ හිටපු තැන ඉස්සරහින්. එතකොට ස්වාමීන් වහන්සේට දකින්න ලැබුණා ඒ දරු පැටියාගේ ඔළුවේ පැත්තක් එබුණු බවක්. ඒ අත උඩ හිටපු දරු පැටියා ඒ වෙද්දිත් අන්තරා වෙලා කියලා ස්වාමීන් වහන්සේට තේරුණා. ඒ අම්මා කෑ ගහගෙන දිව්වට පස්සේ පිටිපස්සෙන් ආපු කෙනෙක්ගෙන් අපේ ස්වාමීන් වහන්සේ අහලා තියෙනවා මහත්තයා අර දරු පැටියාට මක් වෙලාද? එතකොට ඒ පිටිපස්සෙන් ආපු කෙනා ඒ විස්තරය දන්න කෙනෙක් එයා කියලා තියෙනවා නේ ස්වාමීනි ඔය දරුවට අවුරුද්දකුත් මාස ගානක් දරුවා අඬන නිසා අම්මා අරගෙන ගිහින් තියනවා දරු පැටියාව
වත්ත පහලට වත්තේ ඔය ඉන්න සත්තු ලේනු එහෙම පෙන්නලා දරුවව නලෝ ගන්නට වත්තේ තිබුණු පොල් ගහකින් ස්වාමීනි අතේ හිටපු දරුවාගේ ඔළුවට පොල් ගෙඩියක් වැටිලා අම්මාගේ අත උඩ මේ ලෝකේ දාලා ඇතෙන් යන්න යනවා බලන්න මේ ලෝකේ දිහා හොඳට මේ ලෝකේ පිංගුතුනේ මරණය පැමිණෙද්දී ඒ මරණය නම් වූ දෙයට වයස් බෙහෙද නැහැ. ඒ මරණය නම් වූ දෙයට විශේෂ තැන් නැහැ. ඒ මරණය නම් වූ දෙයට විශේෂ කාල නැහැ. ඒ මරණය නම් වූ දෙයට විශේෂ ක්‍රම නැහැ. එකම එකක් තියෙනවා. ඒ තමයි ජීවිතයක් උපදිනකොටම මරණයත් එනවාමයි. බලන්න රහතන් වහන්සේලා වදාරන වචනයක කොච්චර පරිපූර්ණ බවක් තියෙනවද? ජීවිතයක් උපදිනකොටම මරණයත් එනවාමයි. උපදින තාක්ම මැරෙන්නට සිදු වෙනවාමයි. සත්‍යයන්ගේ ස්වභාවය උන්නොච්චරයි. ජීවිතේ ලබද්දීම පිංගුතුනි මරණය එනවාමයි. යලි යලි උපදිනවා කියලා කියන්නේ උපදින හැම මොහොතකම යලි යලිත් මැරෙනවා කියන එකයි. ඕක තමයි මේ සත්‍යයන්ගේ ස්වභාවය. කෙනෙක් මැරුණාම ඒ වෙනුවෙන් තව කෙනෙක් හැඬුවා කියලා අර මැරුණ කෙනාට කිසිම පළක් නැහැ. සාමාන්‍යයෙන් අපේ සමාජයේ තියෙන පිංගුතුනේ මලගයක් කියන එක අඳුනගන්නේ පවා මොකකින්ද? හැඬුමකින්, වැළපුමකින්. මරණය සම්බන්ධයෙන් බැනර් එකක් දානකොට සමහරවිට වෙනම ඇහැක් දාලා ඒ ඇහි කඳුළුත් දානවා. මරණය කියලා කියන්නේ හැඬීමක්, වැළපීමක් බවට සමාජයේ සංකේතවත් කරගෙන මරුණා නම් ඇඬිය යුතුයි. මරුණා නම් වැළපිය යුතුයි. කෙනෙකුගේ මරණයක් අභියස තවත් කෙනෙක් ඇඬුවා කියලා අර මරුණ කෙනාට එකකින් කිසිම පළක් නැහැ. මලකුණක් වෙනුවෙන් හඬා වැළපීම කීර්ති ප්‍රශංසා ලැබෙන දෙයක් නොවේ. ශ්‍රමණ බමුණන් වර්ණනා කරපු දෙයක්ුත් නෙවෙයි. කවුද පිංගුතුනේ මෙහෙම කියන්නේ? මහා කප්පිනක නම් වූ සෞඛලස් නැසූ උතුම් මහරහතන් වහන්සේ වදාලා යම් කිසිවෙක් මරුණා කියලා ඒකට අඬන එක වැළපෙන එක ප්‍රශංසනීය දෙයක් නෙමෙයි. එහෙම ඇඬුණා වැළපුණා කියලා මිය ගියපු කෙනාට හෝ තමාට හෝ කිසිම ආකාරයේ යහපතක් සැලසෙන්නේ නැහැ. හඬපුවාම ඇස් වලටත් අමාරුයි. ඇඟටත් අමාරුයි. පිනුමත් නැතුව යනවා. නුවණයි කල්පනාවයි දුර්වල වෙනවා. එතකොට ඉතින් එයාගේ හතුරන්ට තමයි සතුටු, හිතවතුන්ට නම් ඒකෙන් ඇති සතුටක් නෑ. බලන්න කොච්චර සත්‍යද මේක. අපි යම් කිසි දෙයකට හඬන්න වැළපෙන්න ගත්තොත් එහෙම පින්වතුනි අපේ දුක, ශෝකය අපි අඬනවා දැකලා අපි මිතුරන්ට මොකද්ද දැනෙන්නේ? මිතුරන්ට දැනෙනවා දුකක්. ඒගොල්ලෝ සමහරට කල්පනා කරනවා අනේ අපේ එක්කෙනාගේ ශෝකේ කොහොමද නැති කරන්නේ? පව් එයා. ඔයාලා වුණත් එහෙම කතා වෙලා නැද්ද? අර හරි දුකින් ඉන්නවා එයාගේ දුක නැති කරන්න තිබ්බනම් අනේ පව් එයා. මිතුරන්ට දුක උපදිනවා. එයාට හිටියොත් එහෙම සතුරු කාණ්ඩයක් ඒ සතුරෝ ටික නම් අපුඩියකුත් ගහලා සතුට වෙනවා යසයි. ආන්න අඬ ඉන්නවා. ආන්න හොල්ල ඉන්නවා කියලා. ඒ නිසා මේ ජීවිතේ පින්වතුනේ බොළඳ දෙයකින් කවදාවත් අපේ ජීවිතේට අර්ථයක් උපදින්නේ නැහැ. ඇත්තෙම හැඬුම කියලා කියන්නේ බොළඳකම. වැළපීම කියලා කියන්නේ බොළඳකමක්. හීලීම කියලා කියන්නේ බොළඳකමක්. බුදු කෙනෙකුගේ දහම මොන ගැහුණු මොහොතේ අපි ආන්නේ බොළඳකම් දුරු කරගන්නයි නැති කරගන්නයි මහන්සි ගත යුත්තේ. රහතන් වහන්සේ වදාලා ඒ නිසා ගෙවල් වල ඉන්න අය නුවණ තියෙන බහුශ්‍රත උතුමන්ගේ ඇසුරට තමයි කැමති වෙන්න ඕන. ගිහි ගෙදර වාසය කරන පින්වතුන්ලා කැමති වෙන්න ඕන. හොඳ ඥානවන්ත ධර්මයේ ගැන බහුශ්‍රත භාවයක්. හොඳ දහම් දැනුමක් තියෙන උත්තරමයන් ඇසුරු කරන්ට ඒ උතුමන් ඇසුරු කළොත් පින්වතුනේ එයාගේ ජීවිතයේ තියෙන ශෝක, සන්තාප, දුක්ගිනි, වෙහෙස මේ හැම දෙයක්ම සාර්ථකව නැති කරගන්න පුළුවන්. ඒක හොද්දට තේරෙනවා අද මේ පිංගුතුලට මං කියලා දෙන ජාතක පුවතෙන්. මේ ජාතක කතාවේ නම පිංගුතුනේ
ශෝක නොවී සිටීම. මොකද ජාතක කතාවේ නම? ශෝක නොවී සිටීම අනනු සෝචිය. ශෝක නොවීම ගැන බුදුරජාණන් වහන්සේ වදාළ ලස්සන ජාතක පුවතක්. භාග්‍යතුන් වහන්සේ මේ ජාතක කතාව වදාරනකොට වැඩ හිටියේ සවැත් නුවර දෙව්රම් මහ විහෙරේ අනාථපිණ්ඩික සිටුතුමා කරවලා දීපු අසපුවේ. භාග්‍යතුන් වහන්සේ දෙව්රමේ වැඩ ඉන්න කාලේ ඔය දෙව්රම සමීපෙට වෙන්ට හිටියා බොහොම ආදරණීය යුවලක්. ඒගොල්ලෝ විවාහ වෙලා ලොකු කාලෙකුත් නැහැ. දෙන්නාම තරුණයි. ඒ නිසා දෙන්න හරි ප්‍රේමයෙන් සෙනෙහසින් ඒ අය හරි සතුටින් හිටියේ. මේ සතුටින් හිටපු ජෝඩුව ජීවිතය ගැන දහසකුත් එකක් හීන මවාගෙන ජීවත් වෙන්න සැරසෙනකොටම ඒ ජෝඩුවේ හිටපු ප්‍රියාදර භාර්යාවට බොහොම භයානක ලෙඩක් එකපාර වැළඳුණා. ඒ ලෙඩ එන්න උත්සන්න වුණා. අර ස්වාමි පුරුෂයා කරන්න පුළුවන් හැම දෙයක්ම වාගේ කරලා තියෙනවා. තමන්ගේ භාර්යාව බේරගන්න දාන්න කියන වෛද්‍යවරු ළඟට එකතු කරගෙන ගියා. පුළුවන් විදිහට බේත් හේත් කළා. ඒව ඔක්කොම කර කර ඉද්දී බලාගෙන ඉඳිද්දිම මරණය කරා ගියා. මරණය කියලා කියන්නේ පින්වතුනි බන්ධක්. අපගේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මරණය යනු අමාතා පුත්තික භයකි. මරණය පැමිණි කල්හි මව්ට දරුවෝ අහිමි වන්නේය. පියාට දරුවෝ අහිමි වන්නේය. දරුවන්ට මව්පියෝ අහිමි වන්නේය. ගැලවීමක් නැත කිව්වා. මරණය කියන දේ පින්වතුනි අපේ ජීවිතවලට එනකොට ඔය අමාතා පුත්තික භය අපි හැමෝටම තියෙනවා. අපේ දිවි ගමනේ අපිට යම්මේ දවසක් අනිවාර්යෙන් එළඹෙනවා මව්පියෝ අත්හැරලා දාලා යන්න වෙන. මව්පියන්ට යම්මේ අවස්ථාවක් එනවාමයි දරුවෝ අත්හැරලා දාලා යන්න වෙන. ඒ අවස්ථාව තමයි පින්වතුනි මරණය. ඇතැම් වෙලාවට අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නවා අපේ පුතාණන් දැන් හොඳට ශරීර ශක්තිමත්, එයා හොඳට වැඩෙනවා. එයාගේ බ්ලඩ් රිපෝට් එහෙම බැලුවත් එයාට එහෙම ලොකු ලෙඩකුත් නැහැ. ඒ නිසා පුතා හොඳට හිටි. අම්මලා එහෙම හිතන් ඉන්නවා. අම්මලා එසේ හිතාගෙන ඉද්දී එකපාර පුතු මැරිලා යනවා. වෙන්නේ නැද්ද? කොයිතරම් වෙනවද? සමහරවිට දරුවෝ අම්මලා තාත්තලා ගැන ආදරෙන් අම්මලා තාත්තලාට හොඳට ප්‍රතිකාර කර කර අම්මලා තාත්තලා ගැන බලමින් ඉන්නවා. මාස්පතා අම්මලා තාත්තලාව වෛද්‍යවරු ලව්වා පරීක්ෂා කරනවා. ඒ රිපෝට් බල බල සතුට වෙනවා. තාම නම් අපේ අම්මට අපේ තාත්තට එහෙම මහා ලොකු ලෙඩක් නැහැ. එයාලා හොඳට නිරෝගීව ඉන්නවා. අපිත් එක්කත් සමහරවිට ඔය කතා බහ කරන්න ආවම කියනවා ස්වාමීන් වහන්සේ තාම නම් මේ එහෙම ලොකු අමාරු ලෙඩක් නැහැ. දැනට ස්වාමීන් වහන්සේ බේරිලා ඉන්නවා. එහෙම අපිත් එක කියනවා. හැබැයි එහෙම ඉඳිද්දී පින්වතුනි එකපාර ඔය මරණය නම් වූ දේ එන්නේ නැද්ද? එනවා. ආව ගමන් යන්න වෙන්නේ නැද්ද? යන්නත් වෙනවා. නවත්තන්න බෑ. අර සෙවන් නුවර හිටපු ආදරණීය ස්වාමි පුරුෂයාටත් තමන්ගේ ප්‍රියාදර භාර්යාවව නවත්ත ගන්න බැරුව ගියා. තමන් කොච්චර ප්‍රතිකර්ම කළත් ඇය මරණය විසින් තමාට අහිමි කළා. උහුලගන්න බෑ ඒ හිතට. අඬනවා, වැළපෙනවා, හූල්ලනවා. බිරිඳව අමතක කරලා හිත එකලස් කරගන්න හදනකොට ආයෙ මොකක් හරි මතක් වෙනවා. සතියක් ගත වුණා. සතියක් තිස්සේ ඔහු අඬනවා. ඇඬිල්ලේ අවසානයක් නැහැ. අපගේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ එදා මහා කරුණා සමාපatti ඥානයෙන් මේ ලෝකයේ දිහා බලනවා. බලද්දි බුදුරජාණන් වහන්සේට පේනවා සෙවන් නුවර දෙව්රමට ආසන්නම ගෙදරක තරුණ ස්වාමි පුරුෂයෙක් තම භාර්යාව අහිමි වීම නිමිත්තෙන් අඬ ඉන්නවා. ඔහුට පිහිටක් වෙන්න ඕන කියලා බුදුරජාණන් වහන්සේ කල්පනා කළා. ඒ අපගේ මහා කාරුණික භාග්‍යතුන් වහන්සේ පින්වතුනි අර උපාසකයාගේ ගෙදරට වැඩම කළා.
බුදුරජාණන් වහන්සේ වැඩියා කියන ආරංචි ආව විතරයි ඔහු ඉක්මනට ආසනයක් පිළිවෙලක් කරලා බුදුරජාණන් වහන්සේට වැඳ නමස්කාර කරලා ඔන්න දැන් පැත්තකින් වාඩි වුණා භාග්‍යතුන් වහන්සේත් එක්ක කතා කරන්න. නමුත් ශෝකයෙන් වෙලුණු හිත බුදුරජාණන් වහන්සේගේ ඉස්සරහවත් වෙනස් වුණේ මූණ එල්ලිලා දුකටපත් වෙලා භාග්‍යතුන් වහන්සේ උපාසකගෙන් අහනවා ඈ උපාසක මොකෝ ඔබ මේ ශෝකේ මොකෝ ඔබ මේ වේදනා භරිත වෙලා ඔව් කිව්වා අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අපි දෙන්න හරි ආදරෙන් හිටියේ අපි දෙන්න හරි සෙනෙහසින් ඉන්නකොට ස්වාමීනි එකපාරම මගේ බිරිඳ ලෙඩ වුණා බේර ගන්න කියලා මට කරන්න පුළුවන් උපරිමේ මං කළා ස්වාමීනි අහෝ මාගේ භාර්යාව මට අහිමි වුණා ස්වාමීනි මට හදවත වාවන්නේ මම මේ ඒකම සිහි කර කර තමයි අඬන්නේ බුදුරජාණන් වහන්සේ වදාලා උපාසක ලෝකේ කැඩී බිඳී වෙනසී යන බොහෝ දේවල් තියෙනවා නොවේ ඒ කැඩෙන බිඳෙන වෙනසෙන දේවල් අතරේ මේ ඇස කන නාසය ආදී දෙයින් යුක්ත සිරුරත් කැඩිලා බිඳිලා යන දෙයක් නේ උපාසක මේ ශරීරය කැඩිලා බිඳිලා යනකොට එසේ කැඩී බිඳී නොයාවා කියලා උපාසක කොහොමද ලබන්නද ඒ නිසා උපාසක හොඳට තීරුම් ගන්නට කැඩෙන දේ කැඩෙනවමයි නැසෙන දේ නැසෙනවමයි දිරන දේ දිරනවමයි ගෙවෙන දේ ගෙවෙනවමයි මැරෙන දේ මැරෙනවමයි බලන්න පින්වතුනි අපට නිතර මේ වගේ උතුම් බණපද අහමින් ඉන්න තියෙනවා නම් කොච්චර සත්‍යයක්ද අපි මේ ශ්‍රවණය කරන්නේ ජීවන ගමනේ ප්‍රශ්නේ ආවට පස්සේ විතරක් මතක් වෙන දේවල් බුදුරජාණන් වහන්සේ නිතර සිහි කරන්න කිව්වා අපේ ජීවිතවල තියෙන දෝෂය තමයි ප්‍රශ්නයක් කඩාපාත් වෙනකන් ප්‍රශ්න ගැන හිතන්නවත් කැමති නැහැ සාමාන්‍ය මරණයක් ගැන බණක් කියන්න පුළුවන් නේ මලගෙදරක් වගේ වුණාම විතරයි මලගෙදරක් වෙලා නැතුව නිකන් අපි කිව්වොත් එහෙම දැන් ඕගොල්ලෝ හිතන්ට දැන් ඕගොල්ලෝ අද අපිව බලන්න ආවා ආපහු හැරිලා යනකොට වාහනේ ඇක්සිඩන්ට් වෙලා මැරෙන්න බැයිද කියලා කිව්වොත් එහෙම එකපාර හිතට බය හිතෙනවා අපි මේ ස්වාමීන් වහන්සේ මූසල කතා කියනවා නෙවෙයි ඇයි හේතුව ප්‍රශ්නය තමා කරා එනතුරු ප්‍රශ්නයක් තියෙනවා කියලා හිතන්ට මේ සාමාන්‍ය ජනයා කැමති නෑ ඒ වුණාට පින්වතුනි ඒක නුවණක්කාරකමක් නෙමෙයි ප්‍රශ්නයක් තමා කරා එන්නත් පළමුව Tamanට ප්‍රශ්නය ගැන සිහි කළ හැකි නම් ඒ ප්‍රශ්නෙට හරි සාර්ථකව මුහුණ දෙන්න පුළුවන් අර උපාසකතුමා බුදුරජාණන් වහන්සේගේ බණපද අහගෙන හිටියා භාග්‍යතුන් වහන්සේ වදාලා ඒ නිසා උපාසක මේක ඔබට විතරක් වෙච්ච එකක් විදිහට හිතන්න එපා. උපාසක ඇඬීමෙන් වැළපීමෙන් සුසුම් හෙලීමෙන් ඔබේ මිය ගියපු භාර්යාවට සිතක් වෙන්නේ. ඒකෙන් ඔබට සිතක් වෙන්නෙත් නැහැ. ඒ නිසා උපාසක උත්සාහ කරන්ට ශෝක නොකර ඉවසන්න. අතීතය නම් උපාසක නුවණැත්තෝ තමන්ගේ ප්‍රියාදර භාර්යාව මිය පරලෝ ගියපු මොහොතේවත් ශෝක නොකර ඉවසන්න තරම් අක්ෂ වුණා. එතකොට බුදුරජාණන් වහන්සේ ඒ කාරණේ වදාරනකොට අතීත කතාවක් ගැන යම් වචනයක් අර උපාසකට කිව්වා. එතකොට ඒ උපාසක භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට වැඳලා ඉල්ලුවා. අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අතීතයේ නොනැත්තෝ තම බිරිඳ මිය ගොහිපු මොහොතේ ශෝක නොකර ඉවසපු හැටි මං අහන්න කැමතියි. ස්වාමීනි ඒක මට උපකාරයක් වෙයි. මේ මොහොතේ ශෝක නොකර ඉවසන්ට. ඒ නිසා මහා කාරුණිකයන් වහන්සේ මං ගැන අනුකම්පාවෙන් ඒ අතීත පුවත දේශනා කරන සේක්වා කියලා ඉල්ල හිටියා. ඒ නිසා තමයි පින්වතුනි අපිට අහන්න ලැබුණේ මොකද්ද ජාතක කතාව? අනනුසෝචිය ජාතකය. අපගේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ පින්වතුනි ගොඩාක් ඉස්සර බරණැස බ්‍රාහ්මණ පවුලක ඉපදිලා තියෙනවා. ඒ බ්‍රාහ්මණ පවුල බොහොම ධනවත් සිටු පවුලක්. ඒ සිටු පරම්පරාවටම හිටපු එකම පුතා විදිහට මහා බෝධිසත්වයෝ උපත ලබනවා. බෝධිසත්වයන් වහන්සේ තරුණ වයසට එනකොට
බෝධිසත්වයන් වහන්සේ තමයි අර මහා ධනස්කන්ධයේම තනි උරුමකාරයා. දෙමව්පියෝ කල්පනා කළා අපිට ඉන්නේ එක පුතයි. එක පුතාගේ මංගල්‍යේ අපි බොහෝම ජයට ගන්න ඕන. බෝධිසත්වයන් වහන්සේ වෙනුවෙන් හොඳට ධන සම්පත් තියෙන පවුලකින් ගෑනු ළමයෙක්ව බැලුවා. ඒ ගෑනු ළමයෙක් බලනකොට ඉන්නවා බෝධිසත්වයන් වහන්සේගේ ප්‍රියාදර භාර්යාව බවට පත් වෙන්න පින් පුරාගෙන එන කෙනෙක්. ඒ අහල ප්‍රදේශයක බොහොම ලස්සන රූපයක් ඇතුව ඉන්නවා. පින්වතුන්ට හිතෙන්නේ ඒ කවුරු වෙන්නේ නැද්ද? ඒ තමයි සංසාර ගමනේ පිරුම් පුරාගෙන එන යශෝදරා උත්තමාවේ. ඒ උත්තමාවේ ඒ ජීවිතේ ඉපදලා ඉන්නවා. ඇයගේ ලස්සන සම්මිල්ල හාසිනී. මොකක්ද එයාගේ නම? සම්මිල්ල හාසිනී කියලා ලස්සන නමක් ඇයට තිබුණා. බෝධිසත්වයන් වහන්සේගේ ප්‍රියාදර භාර්යාව විදිහට උත්සව ශ්‍රීයෙන් මහා මංගල්‍යයෙන් සම්මිල්ල හාසිනී කුමාරී මේ නිවසට ආවා. එදා පින්වතුනේ වෙනම විශේෂ මංගල උත්සවයක්. එදා විවාහ මංගල්‍යයට අමතරව තරුණ බෝධිසත්ව සිටුතුමාව සිටු තනතුරේ පිහිටුවන විශේෂ මංගල්‍යයක් එදා තිබ්බා. එතකොට තාත්තා එදා තමන්ගේ පුතාට ප්‍රධාන සිටු තනතුර දෙනවා. ඒ සිටු තනතුර දෙන්න යනකොට සිටුවරයාට උරුම ධනස්කන්ධය එකක් ගානේ පෙන්නනවා. දැන් අද කාලේ නම් පින්වතුනේ අපේ ධන සම්පත් අපි බැංකුවලනේ තැන්පත් කරන්නේ. ඒ කාලේ ධන සම්පත් තැන්පත් කිරීම තිබුණේ ගෙවල් ඇතුලේම හොඳට ආරක්ෂා සංවිධානය කරලා විශේෂ ගබඩා හදනවා. ওই ගබඩාවල තමයි ධනය තැන්පත් කළේ. ධන ගබඩාවලට බෝධිසත්වයන්ව එකතු කරගෙන ගියා. එක එක ගබඩා ඇර පෙන්නනවා මේ ඔබ සන්තක ධනයයි කියලා. බෝධිසත්වයන් වහන්සේ කල්පනා කළා අපේ පරම්පරාවේ උදවිය කොච්චරනම් මහන්සි වෙලා ධනය හම්බ කරලාද? ඇයිද මේ සතයක්වත් බෝධිසත්වයන් හම්බ කරපුවද? නෑ. හැබැයි මහා ධනස්කන්ධය බෝධිසත්වයන්ට තියෙනවා. කවුරු හම්බ කරපුවද? පරම්පරා ගානක් හම්බ කරපුවා. එකතු වෙලා සෑහෙන ධනයක් තියෙනවා. බෝධිසත්වයෝ හිතුවා මගේ පරම්පරාවේ ඥාති කොච්චර මහන්සි වෙලා ධනය හොයන්න ඇද්ද? රැකවරණයක් උදෙසා හොයපු ධනය එයාලා දාලා ගිහින්නනේ. පින්වතුනි අපි ධනය හොයන්නේ රැකවරණයක් උදෙසා නෙමෙයිද? රැකවරණයකටනේ. අපි ධනය තැන්පත් කරලා තියන්නේ රැකවරණයක් උදෙසා නෙමෙයිද? රැකවරණයකට. අපි ආරක්ෂිත විදිහට ගෙයක් දොරක් හදාගන්නේ පින්වතුනි රැකවරණයකට නෙමෙයිද? රැකවරණයකට. කොටිම අපි මේ ඇඟ වුණත් කලින් කලට චෙක්අප් කර පරිස්සම් කරගන්නේ විශේෂයෙන් රැකගන්න නෙමෙයිද? රැකගන්න. නමුත් මරණය නම් වූ දෙයක් තියෙනවා. ඒ මරණය පැමිණි කල්හි තමාට රැකවරණයක් උදෙසා කියලා හම්බ කරපු ධනය තමන්ට දාලා යන්න වෙනවා. තමන්ට රැකවරණයක් උදෙසා කියලා හදාගත්ත මන්දිර තමන්ට දාලා යන්න වෙනවා. රැකවරණයක් උදෙසා කියලා තමන් එකතු කරගත්තා නම් වටේ පිරිසක් දාලා යන්න වෙනවා. මගේ ඇඟ මං රැකගන්න එපයි කියලා හිතාගෙන රැකගත්තා නම් ඇඟක් මරණ මොහොතේ ඒ ඇඟත් දාලා යන්න වෙනවා. බෝධිසත්වයෝ කොච්චර දක්ෂ වුණාද? ඔය ඔක්කොම ටික හිතුවා. බෝධිසත්වයන් වහන්සේ කල්පනා කළා මම නම් කවදාවත් මගේ ඥාතීන් වගේ අසරණෙක් විදිහට මැරෙන්නේ නැහැ. බෝධිසත්වයන් වහන්සේ සම්මිල්ල හාසිනී කුමාරිත් එක්ක විවාහ වුණා. විවාහ වෙලා දෙන්න බොහෝම සුන්දර යුග ජීවිතයක් ටික කලක් ගත කළා. ඒ යුග ජීවිතේ ගත වීගෙන යනකොට පින්වතුනේ බෝධිසත්වයන් වහන්සේගේ ආදරණීය තාත්තත් ආදරණීය අම්මත් කලුරිය කළා. දෙමෝපියෝ නැති වුණා විතරයි බෝධිසත්වයෝ කල්පනා කළා දැන් ඇති මේ ධනයත් එක්ක ගත කරපු කාලේ දැන් මම මහාන වෙනවා. ඒ කාලේ තිබුණේ ඍෂි පැවිද්ද. ඒ ඍෂි පැවිද්දෙන් මහාන වෙන්න තීරණය කළා. දැන් මේ මහාන වෙනවා කියලා කියන්නේ පින්වතුනි
යම්කිසි පරිණත අර්ථයක් සලකාගෙන නුවණැත්තු මහාන වෙන්නේ. නුවණ තියෙන උදවිය මහාන වෙන්නේ පැවිද්දටපත් වෙන්නේ ශ්‍රමණ ජීවිතයක් තෝරාගන්නේ සෑහෙන පළල් අර්ථයක් හිතලා. ඉතින් බෝධිසත්වයන් වහන්සේ ඒ කාලේ ඍෂි පැවිද්දෙන් පැවිද්දටපත් වෙනවා. බෝධිසත්වයෝ පැවිදි වෙනකොට බෝධිසත්වයන් වහන්සේගේ ප්‍රියාදර භාර්යාව මොකක්ද ඇගේ නම? සම්මිල්ල හාසිනී කුමාරිත් මහණ වුණා. බෝධිසත්වයෝ තාපසතුමා, සම්මිල්ල හාසිනී කුමාරි තාපසතුමිය. තාපසතුමයි තාපසතුමියයි හිමාලයට ගියා. හිමාලයේ ඒ අය මෙලොවින් පරලොවට යනකොටත් අරගෙන යා හැකි දේවල් හිමාලයට වෙලා එකතු කළා. පින්වතුන් කියන්න බලන්න මෙලොවින් පරලොවටත් අරගෙන යා හැකි ඒ එකතු කරපු දේවල් මොනවද කියලා. අපි මේ ජීවිතේ කොයි විදිහට ජීවිතේ ගත කළත් මරණ මොහොත මරණ නිමේෂය කියලා කියන්නේ ඒ හැම දෙයක්ම දාලා යන්න වෙන වෙලාව. බෝධිසත්වයෝ එදා එකතු කළා තමන්ගේ ප්‍රියාදර භාර්යාවත් එක්කම මෙලොවින් පරලොවටත් අරගෙන යා හැකි දෙයක්. මොකක්ද ඒ? ඒ දෙයට කියනවා පින්වතුනි පින එකතු කළා. ඒ දෙයට කියනවා පින්වතුනි කුසල් එකතු කළා. ඒ දෙයට කියනවා පින්වතුනි යහපතේ හැසිරීම යහපත එකතු කළා. ඒ දෙයට කියනවා පින්වතුනි සුචරිතේ හැසිරීම සුචරිතේ එකතු කළා. ධර්මයේ හැසිරුණා. බෝධිසත්වෝ පින් කරද්දී කුසල් වඩද්දී යහපතේ හැසිරෙද්දී ධර්මයේ හැසිරෙද්දී බෝධිසත්වයන් වහන්සේටත් නොදෙනී ටික ආයුෂේ ගත වී ගියා. මේක තමයි අපි හැමෝටම වෙන්න දෙන්නේ. පින්වතුන්ලා බණපද ශ්‍රවණය කරන්නට කියලා බණට ආරාධනා කරලා මෙතන වාඩි වුණා. වාඩි වෙලා දැන් හෝරාවකට ලං වේගෙන එනවා. මේ හෝරාවක කාලේ පින්වතුනි මොකද්ද වුනේ? වයස ගෙවි ගියා. ආයුෂේ අවසන් වුණා. ආපහු ගන්න බැරි විදිහට කාලය අවසන් වුණා. හොඳට මතක තියාගන්න අපේ ජීවිතේ අපි මොනවා කර හිටියත් ආයුෂ ගෙවෙනවා. අපේ ජීවිතේ අපි මොනවා නොකර හිටියත් ආයුෂය ගෙවෙනවා. අපේ ජීවන ගමනේ නොනවත්වාම මරණය තෙක් යමක් වෙනවා නම් ඒ සිද්ධ වෙන එකම එක දේ තමයි ආයුෂය ගෙවී යාම. නොනවත්වාම ආයුෂය ගෙවෙනවා. බෝධිසත්වයන් වහන්සේගෙත් සම්මිල්ලහාසිනී තාපසතුමියගේ ආයුෂය ගෙවී ගියා. සම්මිල්ලහාසිනී තාපසතුමිය හදිසියෙම ලේ අතිසාරය කියන රෝගයට බඳුන් වුණා. පින්වතුන් අහලා තියෙනවනේ ඔය ලෙඩේ ගැන. ලේ අතිසාරය හැදුනට පස්සේ පින්වතුනි ලේ බඩ එළිය යන්න පටන් ගන්නවා. සමහර අයට ලේ වමන යනවා. දැන් මේ තාපසතුමියට ලේ බඩ එළිය යන්න පටන් ගත්තේ. එතුමිය එන්න දුර්වල වෙනවා. බෝධිසත්වයෝ කල්පනා කළා මේ හිමාලයට වෙලා හිටියොත් එහෙම මේ තාපසතුමියගේ ජීවිතයට ලොකු අනතුරක්. ඉක්මනට බරණැසට ගිහිල්ලා දක්ෂ වෙදෙක් අල්ලලා මෙතුමියට බෙහෙත් කරවන්න ඕන. එහෙම වුණොත් මෙතුමිය තව ටික කාලයක් ජීවිතේ ගත කරයි. බෝධිසත්වයන් වහන්සේ සම්මිලහාසිනී තාපසතුමියත් එක්ක බරණැස බලා එනවා. සාමාන්‍යයෙන් දඹදිව වන්දනා කරන්න එහෙම ගියපු පින්වතුන්ලාට යම් අවබෝධයක් තියෙනවා මම මේ කියන කාරණේ ගැන. පින්වතුන් හොඳට සිහි කරලා බලන්න. හිමාල පර්වතයේ ඉඳලා බරණැසට එනවා කියලා කියන්නේ පයින් ආවොත් ලේසි ගමනක්ද? කිලෝමීටර් ගාණක්. හිමාල පර්වතයේ ඉඳලා බරණැස් මහා නගරයට කියලා කියන්නේ කිලෝමීටර් ගාණක්. දින ගණනාවක් ගත කරගෙන මහන්සි වෙලා වෙහෙසිලා බෝධිසත්ව තාපසතුමත් සම්මිලහාසිනී තාපසතුමියත් ඔන්න බරණැසට ආවා. බරණැසට එනකොට පින්වතුනි පාන්දර ඉරේලිය වැටෙන්න ඔන්න මෙන්න බෝධිසත්වයෝ සම්මිලහාසිනී තාපසතුමියට කියනවා තාපසතුමිය ඔයා චුට්ටක් මේ අම්බලමේ හාන්සි වෙලා ඉන්න. ඔයාගේ ඇඟට මහන්සි. මම ඔයා වෙනුවෙමුත් පිණ්ඩපාත දානයක් අරගෙන ගමේ ටිකක් පිණ්ඩපාත වැඩලා එන්න. ටිකක් එළිය පහළිය වැටුණාට පස්සේ අපි වෛද්‍යවරයෙක් බලන්න යන්න. බෝධිසත්වෝ එහෙම කිව්වා.
සම්මිලහාසිනී තාපසතුමිය අර අම්බලමේ තිබුණා පුංචි යහනක් ආන්ගේ යහනේ හාන්සි වුණා. ඒ තමයි පින්වතුනි ඇයගේ අවසාන හාන්සි වීම. මේ ජීවන ගමනේ අපිටත් තියෙනවා ඉතින් යම් දවසක් අපිවත් දන්නේ නැහැ අවසාන හාන්සිවිල්ල කොහේ කොතැනක කෙසේ වෙන්න වේද කියලා. අවසාන හාන්සිවීම කාත් කවුරුවත් නැති පාරක වෙන්න බැයිද? අවසාන හාන්සිවීම බොහොම භයානක ඉරණමක් එක්ක වෙන්න පුළුවන්. සම්මිලහාසිනී තාපසතුමිය අම්බලමේ අවසන් වතාවට හාන්සි වුණා. එතුමිය හාන්සි වෙලා ඊටාම කෙටි කාලයයි බෝධිසත්වයෝ පිණ්ඩපාත කරගෙන එන්නත් කලින් එතුමිය මිය ගියා. බෝධිසත්වයන් වහන්සේ පිණ්ඩපාතේ කරගෙන ආපහු එනකොට සාමාන්‍ය පිණ්ඩපාත ජාරිකාවක් කියන්නේ පැය භාගයක් යනවනේ. පැය භාගයකට පස්සේ බෝධිසත්වයෝ ආපහු එනකොට මිනිස්සු වට වෙලා. සම්මිලහාසිනී තාපසතුමියගේ මෘත ශරීරය දිහා බලාගෙන ඉන්න මිනිස්සු. බෝධිසත්වයන් වහන්සේ ඉතින් ආවා මිනිස්සු රැස් වෙලා ඉන්නකොටම තේරුම් ගත්තා ඒකත් එකටම අපේ තාපසතුමිය මිය පරලෝ ගිහිල්ලා. බෝධිසත්වයන් වහන්සේ අම්බලමට ඇවිල්ලා අම්බලමේ තිබුණු පොඩි පුටුවක වාඩි වුණා. වාඩි වෙලා අර පිණ්ඩපාත දාණය වළඳන්න පටන් ගත්තා. දැන් අර වට වෙලා ඉන්න මිනිස්සු බලනවා තාපසියක් මැරිලා. තාපසයෙක් දන් වළඳනවා. මේ තාපසයයි අතරේ මොකක් හරි සම්බන්ධතාවයක් තියෙන්න පුළුවන්. මිනිස්සු ඇහුවා ඈ තාපසතුමනි මේ මියදිලා ඉන්න තාපසිය ඔබ දන්න කෙනෙක්ද? එතකොට බෝධිසත්වයෝ කිව්වා ඔව් පින්වත්නි මේ තාපසතුමිය මගෙත් එක්ක එකට සහෝදරියක් වගේ තපස් රැකපු කෙනෙක්. අපි දෙන්නම එකටයි හිටියේ. ඒ වගේමයි පින්වත්නි මේ තාපසතුමිය තවුස් ජීවිතයට පත් වෙන්න කලින් මගේ ප්‍රියාදර භාර්යාව මෙයාගේ නම සම්මිලහාසිනී කිව්වා. එතකොට අර මිනිසුන්ගේ මූණවල ටික සවුත් වුණා. මොකෝ පින්වතුනි මිනිසුන්ගේ මූණවල සවුත් වෙන්නේ නැත්තේ? තමන්ගේ ප්‍රියාදර භාර්යාව වූ තමන් එක්ක එකට හිටපු කෙනා මැරිලත් මේ තාපසයාගේ ඇහි කඳුලක් නෑ. මේ තාපසයාට වගක් නෑ. මේ තාපසයා හඬන්නේ නෑ. මිනිස්සු පුදුම වුණා. අදට උනත් ඔහොම වෙන්නේ නැද්ද? අදටත් ඔහොම වෙනවා. අද නම් සමහරට ඒක පොලිසියෙන් වුණත් ඇවිල්ලා බලන කාරණාවක් වෙන්න බැරිනේ. තමන්ගේ ස්වාමි පුරුෂයා මියදිලා ඉද්දී බිරිඳ ඇඬුවේ නැත්තම් තමන්ගේ බිරිඳ මියදිලා ඉද්දී ස්වාමි පුරුෂයා ඇඬුවේ නැත්තම් මිනිස්සුන්ට සෑහෙන ප්‍රශ්නයක් වෙනවා මේකේ මොකක් හරි වෙන එකක්වත් තියනවද කියලා. ඒ තරමටම ඇඬිය යුතුයි වැළපිය යුතුයි කියන එකක් මේ මිනිසුන්ගේ හිත ඇතුලේ කිඳා බැහැලා. ඒක අදට විතරක් අයිති එකක් නොවන බව පේනවා. ඒ කාලෙත් අර මිනිස්සු පුදුමයටපත් වුණා කොහොමද නොහඬා සිටින්නේ? බෝධිසත්වයන්ගෙන් අහනවා ඈ තාපසය නුඹ මේ තාපසතුමියත් එක්ක තරහෙන්ද හිටියේ? අමනාපෙන්ද හිටියේ? නෑ පින්වත්නි මේ තාපසතුමියත් එක්ක මම බොහොම සමගින් හිටියා. අපි දෙන්නගේ අමනාපයක් තිබ්බේ නැහැ. එසේනම් තාපසය නුඹ කොහොමද නොහඬා සිටින්නේ? නුඹේ ප්‍රියාදර භාර්යාව වූ කෙනා මැරිලා. නුඹේ සහෝදර තාපසිය මැරිලා. නුඹ කොහොමද නොහඬා සිටින්නේ? අපිටත් වේදනයි. නුඹට වේදනාවක් නැති මොකෝ? ආන් ඒ වෙලාවේ බොහොම ලස්සන කරුණු ටිකක් කිව්වා. ඒ කාරණා පින්වතුනි මේ පින්වතුන්ලගේ හදවත්වල පුළුවන් නම් හදවතේ වටිනම තැනක හිතේ වටිනම තැනක හැමදාම තියාගන්න. එච්චර වටිනවා මේ කාරණා. මොකද එදා බෝධිසත්ව තාපසතුමා කියපු කාරණේ මෙන්න මෙහෙම කිව්වා. මේ ලොව මිය ගොස් ඇති අය බොහෝ සෙයින්ම ඉන්නවා. මේ ලෝකයේ පින්වතුනි
ජීවත් වෙන අයද වැඩි? එහෙම නැත්නම් ජීවත් වෙලා මැරිච්ච අයද වැඩි? දැන් මේ ලෝකේ අපි ජීවත් වෙන කොටසක් ඉන්නවනේ කෝටි 800කට විතර අධික ප්‍රමාණයක්නේ. ජීවත් වෙලා ඉන්න අයද පින්වතුනි වැඩි? එහෙම නැත්නම් අපි ওই ඉතිහාසය ගැන ඉගෙනගෙන තියෙන දේවලුත් එක්ක බලනකොට මැරිච්ච ප්‍රමාණයද වැඩි? මැරුණු අය ගොඩාක් ඉන්නවා. අතීතේ ගත්තොත් කෙලවරක් නැතුව මැරිලා තියෙනවා. මැරුණු අය ගොඩයි. මේ ලෝකේ මැරිච්ච අය බොහෝ දෙනෙක් ඉන්නවා. දැන් ඒ අතරේ බව මං හොද හැටි දන්නවා. බෝධිසත්වෝ කියනවා මගේ මේ සම්මිල්ලහසිනී තාපසතුමියන් දැන් මිය ගියපු අය අතරට ගියා. දැන් එහි ඇගේ මෘත ශරීරය මෙහි තිබුණට මෙහි නෑ කියලා මං දන්නවා. මා ප්‍රිය සම්මිල්ලහසිනී තවත් මැරෙන ලෝකයකට අයිති වෙලා ඉන්නවා. මේ සම්මිල්ලහසිනී තාපසතුමිය කොහේ ගියත් පින්වතුනි ගියේ කොහෙටද? මැරෙන ලෝකෙට. මැරෙන ලෝකෙට ගියා කියලා කියන්නේ ඇයි? උපන්නා. උපන්නා නම් උපදිනකොටම උරුම වෙන්නේ මොකද්ද? මරණයයි. ඔබට මතකයි නේද බණපදේ ආරම්භ කරනකොට මම කිව්වා මහා කල්පින මහරහතන් වහන්සේගේ වචනයක්. ජීවිතයේ උපදිනකොටම මරණයක් එනවාමයි. යම් තැනක උපන්නා නම් ඒ උපන්නේ මැරෙන ලෝකයක. ඒ නිසා ශෝකයක් නැතුව මං තනියම හුදකලා ඉන්නවා. දැන් මියදිච්ච කෙනෙක් නිසා මං ශෝක කළාට පළක් නැහැ. තමන්ගේ නැති වූ දේ ගැන නිතර නිතර සිහි වෙනකොට ඒ දේ ගැන සිතමින් ලොවේ සියලු දෙනා ශෝකෙන් ඉන්නවා. අයියෝ අපි ආදරය කරපු අය අපිට නැති වුණා කියලා සිහි කරන්න ගියොත් එහෙම ශෝක කර කරම තමයි එයාලට ඉඳ වෙන්නේ. ගෙවෙන මොහොතක් ගානේ මරණය වෙත පිය නගනා තම තමා ගැනත් ඒ අය දුක් වෙන්නම වටිනවා. අනුන් මැරුණා අනුන් අහිමි වුණා කියලා ශෝක වෙන කෙනා ඇත්තටම ශෝක වෙන්න වටිනවා. ගෙවෙන හැම මොහොතක් තප්පරයක් පාසාම මරණය කරාම ඇදෙන තමන් ගැන හිතලා ඇත්තටම ශෝක වෙනවා නම් වටිනාම ශෝක වීම ඒක. මං ආදරය කරපු කෙනා මැරුණා වගේ මාත් මරණයට නේද මේ ලං වෙවි ඉන්නේ. එක රාත්‍රියක් උදා වෙලා ඒ රාත්‍රිය ගෙවි ගොස් යලි අරුණක් නැගුණා කියලා කියන්නේ මට ඉන්න තිබුණු දවසක් අහිමි වුණා නේද? හිතන්න පින්වතුනි අපේ ජීවිතේට එහෙම එකක් නෙමෙයිද වෙන්නේ කියලා. අපි මේ සාමාන්‍යයෙන් අපේ යන කලාවේ වෙනසක් තියෙන්නේ ලෝකේ හදාගත් එකක් නිසා. ලෝකේ මිනිසුන් නම් කියන්නේ අලුතින් උදා වෙන දවසක් ඊළඟ දවසක් එනකොට ඒකට මොකද්ද කියන්නේ? ඔන්න නව දවසක් උදා වෙලා අලුත් ඉරක් තමයි පායලා තියෙන්නේ කියලා කියනවා. නමුත් ඇත්තටම පිටුතුනේ උනේ මොකද්ද? මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා අපි පරණ වෙනවා. ඉන්න තියෙන කාලේ අපට අහිමි වෙවි යනවා. උපන්දින එක වැඩි වෙනවා කියලා කියන්නේ ඉන්න තියෙන කාලේ අවුරුද්දෙන් අවුරුද්ද අඩු වෙනවා කියන එකයි. අපි ගත්තොත් එහෙම ඉපදිලා 60 වෙනි උපන්දිනේ සමරන කෙනා 60 වෙනි උපන්දිනේ සමරනකොට ආපු කාලේ වැඩි ඉන්න තියෙන කාලේ අඩුයි. 70 වෙනි උපන්දිනේ සමරනකොට ආපු කාලේ වැඩි තව ඉන්න තියෙන්නේ බොහොම ටිකයි. ගෙවෙන හැම මොහොතකම මරණය කරා පිය නගනවා. හොඳට මතක තියාගන්න කියනවා. උපන් සත්වයා ලෝකේ හිටගෙන සිටිනා මොහොතේ ඔහුගේ වයස ගෙවී යාම නෑ හිටගෙන ඉන්නේ. ඉපදිච්ච මිනිසෙක් හිටගෙන ඉන්නවා. ඔහු ඉන්නේ හිටගෙන නැවතිලා. ඔහු හිටගෙන නැවතිලා හිටියට ඔහුගේ වයස ගෙවී යාම නැවතිලා නෑ. එකතැන හිටගෙන මුළු ජීවිතේම හිටියත් වයස ගෙවී යාම නම් නවතින්නේ. වයස දිගටම ගෙවෙනවා. වාඩි වෙලා සිටින විටදී ඔහුගේ වයස ගෙවී යාම නැත වාඩිව ඉන්නේ. පින්වතුන්ලා වාඩි වෙලා පයක් බණ ඇහුවා.
මේ මිනිස්සුયો දැන් වාඩි වෙලා නිසා වයසට යෑමත් වාඩි වෙ යුතුයි කියලා නැවතුණාද? නෑ. බණපදේ අහගෙන ඉන්න මොහොතේ පිංගතුලාට ඉන්න තිබුණු පැයක් ගෙවිලා ගියා. සැතපීලා සිටින විටදී ඔහුගේ වයස ගෙවී යාම නෑ සැතපී ඉන්නේ. කෙනෙකුට නිින්ද ගිහිල්ලා. ගෙදර සිද්ධ වෙන්නේ මොනවද? රටේ සිද්ධ වෙන්නේ මොනවද කියලා එයා දන්නේ එයා නිදි. අපි හිතමු එයාට නිින්දෙම ඉන්න වෙන ලෙඩක් හැදුණා කියලා පින්වතුන් අහලා තියෙනව නේද? කෝමා කියලා එකක්. අපි හිතමු එයා කෝමා තත්ත්වයටපත් වෙලා දැන් එයා මාස ගාණක් නැගිටින්න නැතුව නිදි. මේ මිනිසයා දැන් මාස ගාණක් නැගිටින්නේ නැතුව නිදි කියලා. එයාගේ ආයුෂය නිදා ගන්නවද? නැහැ. ආයුෂය මොහොතේ ගෙවි යනවා. ඔහු ගමනක් යන විටදී ඔහුගේ වයස ගෙවි යාම නැත නැවතී ඉන්නේ. අපි ගමනක් යනකොට පින්වතුනි අපි ගමන් කරනවට වඩා ගොඩාක් වේගෙන් අපේ ආයුෂය ගමන් කරනවා. ඇසිපිය හෙළනා මොහොතේ ඔහුගේ වයස ගෙවි යාම නොනැවතීම ගෙවෙනවා. ඇහි පිල්ලමක් ගහන නිමේෂයේ පවා පින්වතුනි ආයුෂය ගෙවිමින් යන මොහොතක්. ඉතින් මේ ලස්සන අවවාද ටික මහා බෝධිසත්වයන් වහන්සේ ඒ කාලේ මිනිස්සුන්ට කියලා දුන්නා. ඒ අවවාදය අපගේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළා. භාග්‍යතුන් වහන්සේ අවසානයේට එදා ගාතාවක් කියලා තිනවා. ඒ ගාතාව තමයි ඇත්තෙම අද බණපදේ පටන් ගන්නකොට මම මුලින්ම කිව්වේ. මොකක්ද ඒ ගාතාව? ජීවිතේ අඩක්ම අපි ගෙවා තියෙන මේ මොහොතේ අපි කවුරුත් මිය යන බව නිසැකව දත යුත්තේ. ජීවත් වෙන උදවිය ගැන මෙත්සිතමයි පතුරාලිය යුත්තේ. මිය ගිය අය ගැන සිතමින් ශෝක නොකළ යුත්තේ. මිය ගියපු ඥාතීන් ගැන හිතලා ශෝක වෙන්න එපා. මිය ගියපු ඥාතීන් මතක් වෙනකොට තමන්ගේ ජීවිතය ගැන හිතන්න. ජීවත් වෙලා ඉන්න මිනිස්සු ගැන හොඳ මෙත්සිතක් ඇති කරගන්න. අනේ මේ හැම මිනිසෙක්ම සුවපත් වේවා. මේ හැම මිනිසෙක්ම සුවසේ වෙහෙසකින් තොරව ජීවිතය ගත කරවා. මේ මිනිසුන්ට අපහසුයක් වෙන්න එපා. මේ මිනිස්සු සුවසේ දිවි ගෙවත්වා කියලා හැමතිස්සෙම හිතන්න. මිනිසුන්ට මෙත්සිත පතුරවාගෙන මෙත් පිරුණු හිතකින් පින්වතුන්ලා මෙලොවින් පරලොවට අරන් යන්න පුළුවන් දේ සහිතව තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්නට. මෙලොවින් පරලොවට යනකොටත් ඔබට අරන් යා හැකි දේවල් මේ අවසන් වෙන ආයුෂය ඇතුලේ එකතු කරගන්නට. ඒක පින්වතුනි හොඳට මතක තියාගන්න. ඔබ වෙනුවෙන් කාටවත් ඔබේ පින එකතු කරලා දෙන්න බෑ. ඔබ වෙනුවෙන් කාටවත් ඔබේ කුසල එකතු කරලා දෙන්න බෑ. ඔබ වෙනුවෙන් කිසි කෙනෙකුට ඔබ උදෙසා ධර්මයේ හැසිරෙන්න බෑ. ඔබ වෙනුවෙන් කිසිම කෙනෙකුට සුචරිතයක හැසිරෙන්න බෑ. අපි වෙනුවෙන් අනිත් අයට සල්ලි හම්බ කරන්න පුළුවන්. අපි වෙනුවෙන් අනිත් අයට ගෙවල් හදන්න පුළුවන්. අපි වෙනුවෙන් අනිත් අයට යාන වාහන ගන්න පුළුවන්. අපි වෙනුවෙන් අනිත් අයට ගොඩාක් දේවල් කරන්න පුළුවන්. හැබැයි පින කුසලයේ යහපත සුචරිතය අපි වෙනුවෙන් රැස් කරලා දෙන්න බෑ. ඒක කරගත යුත්තේ තම තමා විසින්මයි. නැතන් මාතා පිතා කෛරා මේ ඔබේ මව් කර දෙන්නේ නැත. පියා කර දෙන්නේද නැත. අඤ්ඤේවා පිච ඥාතකා වෙන නෑයෙක් කර දෙන්නේද නැත. සම්මා පණිහිතං චිත්තං ඔබේ ජීවිතයේ යහපත් අයුරින් ගත කිරීම ඔබේ හිත පින් කුසල් තුල පිහිටුව ගැනීම ඔබම කළ යුතු දෙයකි. ඒක ඔබ කරගත්තොත් දැන් මම මේ බණපදේ කියලා දුන්නා හෝරාවකට ආසන්න කාලයක්. මේ බණපදේ කියලා දීපු වටින අර්ථ ඔබ ජීවිතයට ගත්තොත් ඒක කාටද? ඒක ඔබට. ඒ බණපද වලට අනුව ඔබ ඔබේ ජීවිතය වෙනස් කරගන්නවා. මෙලොවින් පරලොවට අරගෙන යන්න පුළුවන් විදිහට පින් කුසල් යහපත ඔබ එකතු කරගන්නවා. ඒ යහපත කාටද? ඒක ඔබට. අපි හිතමු මේ බණපදේ අහපු කෙනෙක් මේ බණපදේ අමතක කරලා දානවා. ආයේ මේ බණපදේ මතක් කරගන්නේ. ඒකේ පාඩුව කාටද? ඒකත් ඔබට. ඒ නිසා වින්ගතන හොඳට තේරුම් ගන්න. ජීවත් වෙන්න තියෙන කෙටි කාලවක වන්න සම්මා සම්බුදු කෙනෙක් බුදුරජාණන් වහන්සේ නමකගේ සසුනක් මුණ ගැහුණු මොහොතේ තමන්ගේ යහපත සලසා ගන්නට උප්පරිමයෙන් උත්සාහ කරන්න.
මියගියපු ඥාති සමූහයා සිහි කරගෙන පින් කුසල් කරන කෙනෙකුට ඥාති සංග්‍රහය විදිහට කළ හැකි උතුම්ම දෙයක් තමයි තමන් ධර්මයේ හැසිරීමයි. ඒ නිසා මේ සදහැවතුල්ල හැම දිනාට ගෙවෙන හැම මොහොතක් පාසාම සුවසේ ධර්මයේ හැසිරෙන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. පුණ්‍යානුමෝදනාව. අද දින මෙම උතුම් සදහම් දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ අංක 7 එරමුදු ගහවත්ත කප්පරතොට වැලිගම යන ලිපිණියේ පදිංචි පින්වත් කේ.එච්. කුසුම් චන්ද්‍රිකා මහත්මිය ඇතුළු දූදරු පිරිස විසින්. ඉතින් මේ පින්වතුන්ගේ ප්‍රධාන අරමුණු වශයෙන් සඳහන් කරලා තියෙනවා අංක 7 එරමුදු ගහවත්ත කප්පරතොට වැලිගම යන ලිපිණියේ පදිංචිව සිට මිය පරලොව ගොස් අද දිනට වසර 3ක් සපිරෙන MP විජේපාල මහතාට පින් අනුමෝදන් කිරීම පිණිස. ඉතින් අපි රැස් කරගත් සීලුම් පුණ්‍ය ධර්මයන් අපි පළමුවෙන්ම පින් කැමති සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් කරමු. ගටීකාර බ්‍රහ්මරාජයා, සානන් කුමාර බ්‍රහ්මරාජයා, සහම්පති බ්‍රහ්මරාජයා ඇතුළු බඹලවාසී සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. සක්දේවඳු සතරවරන් දෙවියන් ප්‍රදාන 38ක් වූ සිම්පති දෙවරු මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මේ පින්වත් සියලු දෙනාගේ ඉෂ්ඨකාන්ත මනාප සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙවියන් දිව්‍ය බලයන්ගෙන් දිව්‍ය යසුසුරින් වෙලිත්වා. සද්ධා සීල ශ්‍රුත ත්‍යාග ප්‍රඥා යන සීක බල ධර්මයන්ගෙන් වැඩි දියුණු වෙත්වා. ඒ සියලු දෙවියන්ගේ ධාර්මික රැකවරණ ආරක්ෂාව මේ පින්වත් සෑම සියලු දෙනාට සරසා දෙත්වා. දෙවියෝද ගෞතම බුදු සසුනේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු.